නවත්තනවා. ඊට පස්සේ ආයෙමත් දෙන්නම්. හරි, කවුද මේ? කවුද මේ? කවුද මේ? Team in Dark, Team in Dark ගැම්මක් තමයි ඉතින්. TID, TID Pro Max, TID Pro Max ගැම්මක් අල්ලන්න කොල්ලා. මේ පැත්තෙන් අම්මට සිරි ග්‍රෑන්ඩ් ප්‍රයිස් සෙට් එකක් දාලා තියෙනවා රිදෙන්න. ග්‍රෑන්ඩ් ප්‍රයිස් සෙට් එකක් දාලා තියෙනවා රිදෙන්නම. ඔක්කොම වගේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා. මං ආසම ග්‍රෑන්ඩ් ප්‍රයිස් කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ කොල්ලගේ. BR පැත්තෙන් ස්කෝර් එක 14,238ක් දාලා ගහලා තියෙන කොල්ලා. CS පැත්තෙන් තව 52ක් ගහලා තියෙනවා. කොල්ලා බුයා පාස් එකෙන් තමයි ඇකවුන්ට් එක පටන් ගන්න තියෙන්නේ. බුයා පාස් නම් ඔක්කොම වෙලා තියෙන්නේ. අපිට විතරයි දාන්න වෙලා තියෙන්නේ. බොට් එක දාලා තියෙන්නේ අපි සුල්තාන් අයියලා නෙමෙයි පැන්ටෝ කියලා. හරිද? ඒ වෙනාට ග්‍රෑන්ඩ් ප්‍රයිස් විමානයයි. හරිද? මොකද්ද මේ ක්‍රිමිනල් එකේ නම? ගෝස්ට් ක්‍රිමිනල්. හරිද? ගෝස්ට් ක්‍රිමිනල් එක දාලා තියෙනවා. 1000 max තියෙනවා. අලුතෙන් අපි දාලා තියෙනවා පල්ලෙහාට. KD එක 2.12ක් තියෙනවා. ගැම්මක් තමයි ඉතින් CS පැත්තට සෙට් වුණොත් එහෙම වින් රේට් එක 50යි. හිට් රේට් එක 27යි. ගන් කලෙක්ෂන් එක ආසම් පැත්තට යන් අපි. අන්න තියෙනවා ග්‍රෑන්ඩ් ප්‍රයිස් ටික. ගැම්මක් තමයි උඩ් එක 1000 එක, AK එක, ස්කා එක. ඔය දේ තමයි තියෙන්නේ කොල්ලගේ ගන් ටික. MP40 තියෙනවා අලුත් MP40 MP5 එකට ග්‍රෑන්ඩ් ප්‍රයිස්. කොල්ලා ඉතින් ගැම්මක් අල්ලන ප්‍රයිම් ලෙවල් 6 වෙලා මෙච්චර ගැම්මක් අල්ලලා තියෙනවා කියන්නේ ඉතින් සුපිරියක් තමයි ඉතින් ඈ. Pro Max දිගටම ශ්‍රී ලංකාවෙන් ගැම්මක් අල්ලන්න අපිට ලයික් එකක් දාන්න ඕන, අපි ලයික් එකක් දාමු. 15,447 කරා ඕනේ ඈ. පුක්ක කියලා දාලා තියෙනවා. ඇයි බං මට එහෙම කරන්නේ?